අදත් ගීක් ෂෝ එකට ඔයාලා හැමෝම අයිවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අද පොඩි ඇනවුන්ස්මන්ට් එකක් දෙන්න තමයි මං අද ගීක් ෂෝ එක අරගෙන ආවේ. අපේ Clash of Clans ගහන යාළුවන්ට good news එකක් තමයි අද දෙන්න යන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් ලංකාවෙන්ම Clash of Clans ලස්සනම ලස්සන ටී-ෂර්ට් සෙට් එකක් මිලදී ගන්න. ඉතින් මේකේ ජෙන්ට්ස් වර්ෂන් එකක් සහ ලේඩීස් වර්ෂන් එකක් වෙන වෙනම තියෙනවා. අද අපි කතා කරමු කොහොමද Clash of Clans T-shirt එකක් ගෙන්න ගන්න කියලා. ඉතින් ලංකාවෙම තියෙන Yes Bro කියලා කම්පැනි එකකින් තමයි මට මේ ටී-ෂර්ට් සෙට් එක එවලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා white colours සහ black colours T-shirt. මේ white colours T-shirt ටික තියෙන්නේ ඇත්තටම ladies version ටික. මේකෙම ජෙන්ට්ස් වර්ෂන් ටික තමයි මේ black color එකෙන් තියෙන්නේ. ඉතින් ඔයා ගර්ල් කෙනෙක් වුණත් බොයි කෙනෙක් වුණත් ඔහොම ප්‍රශ්නයක් නෑ. ඔයාට මේ ටී-ෂර්ට්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ තියෙන ඩිසයින් එක හරියටම බලා ගන්න ඕන නිසා මං මෙන්න මේ විදිහට ඉමේජස් ටිකක් ඔයාලට හැදුවා. ඉතින් ඔයාලා දකින්න ඇති ඔයාලා හැමෝම Clash of Clans ගහන හැමෝම දන්න ලස්සන කැරක්ටර්ස් ටිකක් තමයි තියෙන්නේ. ටී-ෂර්ට් එකේ මැටීරියල් එකත් හොඳයි. මේකේ දැන් ගොඩක් අය බයයි නේ ටී-ෂර්ට් එකක් ගද්දි මේක හෝදපු ගමන් මේකේ කලර්ස් යනවා, මේකේ පාට වෙනස් වෙනවා වගේ. එහෙම නෙමෙයි, මේ හොඳ මැටීරියල් එකක් තියෙන්නේ. ඔයාට අරගෙන බලන්න පුළුවන්. ඉතින් ගොඩක් ලේසි මේක ඔයාලා ගෙදරට ගෙන්න ගන්න. ඔයාට තියෙන්නේ මේ ෆෝන් නම්බර් එකට කෝල් කරන්න, WhatsApp කරන්න, Viber කරන්න. මේක ඔයාට හිතා ගන්නත් බැරි අඩු මුදලකට තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ Yes Bro කියන කම්පැනි එකේ එයාලගේ අදාළ ෆෑන් පේජ් එකටත් ඔයාට ලයික් කරන්න පුළුවන් Facebook එකේ. ඔයාට අප්ඩේට්ස් ගන්න. ඒ වගේම එයාලා මේ එවලා තියෙන සාම්පල් ටී-ෂර්ට්ස් ඔක්කොම මට අඳින්න බෑනේ. ඒ නිසා ඉස්සරහ වීඩියෝ එකේදී මම මේ ටී-ෂර්ට්ස් එක නොමිලේ ඔයාලට බෙදලා දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට මේ ටී-ෂර්ට් එක ඉක්මනට ඕන නම් දැම්ම කෝල් කරන්න මේ නම්බර් එකට, නැත්නම් මැසේජ් කරන්න, Viber කරන්න, WhatsApp කරන්න, නැත්නම් Facebook fan page එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මැසේජ් එකක් දාන්න. දාලා මේකේ ගණන් මිනුම් අහගන්න කොහොමද ගෙන්න ගන්න කියලා බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයා කොළඹ අවට කෙනෙක් නම් ඔයාට නොමිලේම මේක ඩෙලිවර් කරනවා එයාලා ගෙදරට. කොළඹින් පිට කෙනෙක් නම් රෙජිස්ටර් පෝස්ට් එකේ ඔයාලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් Clash of Clans ගහන සුපිරි ගීක්ස්ලාට ඔන්න දැන් ටී-ෂර්ට් එක ඇඳගෙනම සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඉස්සරහ වීඩියෝ එකකින් තවත් අපි මේ දේවල් ගැන කතා කරමු. අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙමු.